welcome to my YouTube channel. ඉතින් ඔයගොල්ලෝ මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. Sandaruwan Jinadasa English Academy. ඒ වගේම Facebook page එකත් Sandaruwan Jinadasa English Academy. ඉතින් අද අපි ඔයගොල්ලොත් එක්ක සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපි ඉංග්‍රීසි කතා කිරීමේදී වැදගත් වන ඉතාමත් වැදගත් වන ඉංග්‍රීසි ව්‍යාකරණ පාඩමක්. ඉතින් අපි අපගේ ප්‍රධානතම ධාරාව තමයි ඉංග්‍රීසි ව්‍යාකරණ එහෙම නැත්නම් ඉංග්‍රීසි ග්‍රැමර්. ඉතින් අපි මේ යටතේ ඉදිරිපත් කළ තියෙන වීඩියෝ ගණනාවක්. ඉතින් ඔයගොල්ලෝ මගේ channel එක අද බලන කෙනෙක් නම් ඔයගොල්ලෝ මේ වීඩියෝ මුලින්දම බලන්න. අපි එහෙනම් අපේ කාලේ නාස්ති කර අපි අපේ පාඩමට යමු. අපි ගිය සතියේ ළමයි අපි සාකච්ඡා කරා position part 1 කියන පාඩම. මෙන්න මේ පාඩමේ අපි සාකච්ඡා කරා වර්තමාන අවස්ථාව සාකච්ඡා කරලා අවසන්, අතීත අවස්ථාව සාකච්ඡා කරලා අවසන්. අපි දැන් සාකච්ඡා කරනවා අනාගත අවස්ථාව. එතකොට ඔයගොල්ලෝ මතක තියාගන්න ඕන මෙන්න මේ වර්තමාන අවස්ථාවට අදාළ වීඩියෝ එක, ඒ වගේම අතීත අවස්ථාවට අදාළ වීඩියෝ එක ඔයගොල්ලෝ මම අප්ලෝඩ් කරලා තියෙනවා. මේක මේ වීඩියෝ දෙක ඔයගොල්ලන්ට නැරඹීමෙන් පසු මේ වීඩියෝ බලන්න කියන කාරණේ මම ඔයගොල්ලන්ට මතක් කරන්න කැමතියි. ඉතින් අද අපේ සාකච්ඡාව තුළ අපි සාකච්ඡා කරන්නේ ෆියුචර් පොසිෂන්, එහෙම නැත්නම් අනාගතයේ අපි අනාගත තරාතිරමක් ප්‍රකාශ කරන ආකාරය. එතන බලන්න මෙන්න මේ අනාගත අවස්ථාව තුලත් අපි සරල වාක්‍යයක් ආකාර හතරකට බෙදනවා. ඇතනාර්ථේ වාක්‍ය, නැතනාර්ථේ වාක්‍ය, ප්‍රශ්නාර්ථ වාක්‍ය, අවසාන එක මොකද්ද? නැතනාර්ථේ ප්‍රශ්නාර්ථ වාක්‍ය කියන අවස්ථා හතර. ඔහු ගුරුවරයෙක් වේවි, ඔහු ගුරුවරයෙක් නොවේවි, ඔහු ගුරුවරයෙක් වේවිද, ඔහු ගුරුවරයෙක් නොවේවිද කියන අවස්ථා හතර. මේ බලන්න පළවෙනි එක මෙන්න ඇතනාර්ථේ වාක්‍ය රටාව අපි කියනවා affirmative form. මෙන්න අනාගත අවස්ථාව. එතකොට අපි භාවිත කරනවා ක්‍රියාපද දෙකක් ළමයි. මොනවද භාවිත කරන ක්‍රියාපද දෙක? will, හෝ shall කියන පද දෙකෙන් එකක් අපි භාවිත කරනවා. එතකොට බලන්න මෙන්න වාක්‍ය ගොඩ නැගීමේ රටාව. වාක්‍ය උක්තයෙන් ආරම්භ වෙනවා. ඉන්පසුව will, හෝ shall කියන පද දෙකෙන් එකක් භාවිත කරනවා. ඉන්පසු be කියන පදේ භාවිත කරනවා. ඉන්පසු වාක්‍ය ඉතිරි කොටස. එතකොට මෙන්න මේ වාක්‍යටාවේ තේරුම් බවට පත් වෙන ළමයි වේවි වනු ඇත කියන තේරුම් දෙක තමයි පත්. මොකක්ද තේරුම? වේවි වනු ඇත කියන තේරුම් දෙක. එතකොට අපි දන්නවා මෙන්න මේ I, we, you, they, boys, girls වගේ ඒක වචන බහුවචන ભેදයකින් තොරව අපි will කියන පදයට එක්ක අපි භාවිත කරනවා. I will, they will, you will, she will, it will, Kamal will, නේ, ගීතා will, චන්ද්‍රිකා will. මෙන්න මේ ඒක වචන බහුවචන ભેදයකින් තොරව අපි භාවිත කරනවා will කියන පදය. නමුත් අපි shall කියන පදය අපි භාවිත කරන්නේ I සහ we කියන පද දෙකක් එක්ක පමණයි අපි භාවිත කරන්නේ shall කියන පදය. I shall, we shall ලෙසයි අපි භාවිත කරන්නේ. අපි කිසිසේත්ම නිමල් shall කියන්නේ නැහැ. මතක තියාගන්න will කියන පදේ අපි භාවිත කරනවා හැම පදයක් එක්කම ඒක වචන බහුවචන ભેදයකින් තොරව අපි භාවිත කරනවා මොකද්ද පදය? will කියන පදය. මෙන්න මේ ඔක්කොමලත් එක්ක. නමුත් අපි shall කියන කොටස භාවිත කරන්නේ, අපි shall කියන පදේ භාවිත කරන්නේ I සහ we කියන පදෙත් එක්ක පමණයි. මේ අපිට පුළුවන් we shall කියන්න, I shall කියන්න පුළුවන්. right. එහෙනම් බලන්න අපි වාක්‍යයක් ලියන්න මේ බලන්න we will be good citizens. අපි හොඳ පුරවැසියන් වේවි. එතකොට අපිට මෙන්න we වාක්‍ය උක්තේ we එම නිසා will භාවිත කරන්න පුළුවන් we will be good citizens. මේ බලන්න ඒ වගේම අපිට ලියන්න පුළුවන් we shall be good citizens කියලා ලියන්න පුළුවන්. මොකද අපිට I සහ we එක්ක අපිට will භාවිත කරන්න පුළුවන්. ඒත් එක්කම shall සමග භාවිත කරන්න පුළුවන්. අපි සරලව කිව්වොත් ළමයි ඕනෑම උක්ත පදයක් එක්ක අපි භාවිත කරනවා will. නමුත් I සහ we කියන පදත් එක්ක පමණක් අපි shall භාවිත කරනවා. මේ බලන්න he will be a clever doctor in the future. ඔහු අනාගතයේදී දක්ෂ වෛද්‍යවරයෙකු වේවි. එහෙනම් මේ බලන්න he will be a clever doctor in the future. අපිට මේක he shall be ලෙස භාවිත කරන්න බෑ. මොකද අපිට ඕනම පදයක් එක්ක භාවිත කරන්න පුළුවන් will. මේ අමාලි will be honest. අමාලි අවංක වේවි. එහෙනම් වාක්‍ය යුක්තේ අමාලි ඉන්පසු will ඉන්පසු be කියන කොටස ඉන්පසු වාක්‍ය ඉදිරි කොටස. අමාලි අවංක වේවි. Prageet will be a talented actor. නේ, ප්‍රගීත් දක්ෂ නළුවෙක් වේවි. talented actor කියලා කියන දක්ෂ නළුවෙක්. මේ බලන්න I shall be a farmer. මම ගොවියෙක් වේවි. I shall be a farmer. මම ගොවියෙක් වේවි. මේ we will be engineers. අපි ඉංජිනේරුවෝ වේවි.
we will be engineers. Mean the business will be cheap. Business व्यापार අපිට එහෙනම් will දාන්න වෙන්නේ. Now the business will be cheap. That film will be great. ඒ ෆිල්ම් එක ඉතාම හොඳ වේවි නේ. Great. He will be the next president of this country. He will be. ඔහු නේ වේවි. කවුද? The next president ඊළඟ ජනාධිපති of this country. මේ රටේ ඊළඟ ජනාධිපති බවට කවුද? ඔහු පත් වේවි. It will be a fool donkey. ඌ මෝඩ බූරුවෙක් වේවි කියන අදහස. It will be a fool donkey. ඌ මෝඩ බූරුවෙක් වේවි. බට අපි සාකච්ඡා කරන්න යනවා. දැන් අපි සාකච්ඡා කරලා අවසන් කරේ ඇතයනාර්ථයේ වාක්‍ය. නම් ඇතයනාර්ථයේ වාක්‍ය අපි දන්න වාක්‍ය උක්තෙන් ආරම්භ වෙනවා. ඊට පස්සේ will හෝ shall කියන පද දෙකෙන් එකක් භාවිත කරනවා. අපි ඒක වචන බහු වචන ભેදකින් තොර ඕනෑම පදයක් ඕනෑම නාම පදයක් එක්ක අපි භාවිත කරනවා will. හැබැයි අපි shall භාවිත කරන්නේ I සහ we කියන පදත් එක පමණයි. ඉන්පසු වාක්‍යයේ ඉදිරි කොටස be කියන කොටස අපි යොදනවා. ඉන්පසු වාක්‍ය ඉදිරි කොටස. මේ වාක්‍යයට ආවේ තේරුම වේවි. එහෙම නැත්නම් වනු ඇත කියන තේරුම් දෙක. ඔහු ගුරුවරයෙක් වේවි. He will be a teacher. අපිට කිසිසේත්ම he shall be a teacher ලෙස භාවිත කරන්න බෑ. එහෙනම් අපි I shall be a teacher ලෙස අපිට භාවිත කරන්න පුළුවන්. එහෙනම් අපි යනවා දැන් මේ තමයි ඇතයනාර්ථයේ වාක්‍ය. එහෙනම් අපි දැන් සාකච්ඡා කරන්න යනවා නැතයනාර්ථයේ වාක්‍ය වලට. හරි බලන්න මේ නැතයනාර්ථයේ වාක්‍ය අපි ගොඩනගනකොට වාක්‍ය උක්තයෙන් ආරම්භ වෙනවා. ඊට පස්සේ මේ උපකාරක ක්‍රියාපද වලට තමයි අපි මොකද මේ අපි එකතු කරන්නේ. මේ බලන්න තමයි මෙතන උපකාරක ක්‍රියාපද වලට අපි ඔයගලන්ට පේනවා. මෙන්න මේ උපකාරක ක්‍රියාපද වන shall එකට not එකතු කරනවා. ඒතර shall not කෙටිනවා shan't බවට. will එකට not එකතු කරනවා. will not කෙටිනවා won't. එහෙම නැත්නම් won't ලෙස අපි මේක શબ્ද කරනවා. ඒතර shall not, shan't, will not, won't. එහෙම නැත්නම් won't. ඒතර ඉන්පසු be කියන පදය ඉන්පසු වාක්‍ය ඉදිරි කොටස. දැන් බලන්න මෙන්න මේ not කියන පදයේ තේරුම නෑ කියන අදහස. නමුත් මේක අනාගතයි. එහෙනම් බලන්න වේවි වනු ඇත කියන එකට නෑ කියන අදහස ආවම කොහොම ළමයි නොවේවි නොවනු ඇත. අපි කතා කරන භාෂාවේ කියනවා වෙන එකක් නෑ. තේරෙන්නේ පුතා ඉංජිනේරුවෙක් වෙන එකක් නෑ. ඇය නිලියක් වෙන එකක් නෑ. අන්න එවැනි අදහස් අපි භාවිත කරන අනාගත කාලේ. ඒතර අපි දන්නා මෙතන ඔයගලන්ට පේනවා ඇති මේ I capital වෙන්න ඕන. මෙන්න මේ ඕනෑම පදයක් එක්ක අපි භාවිත කරනවා මෙන්න මේ I, he, she, it, කමල් නිමල් ඒක වචන බහු වචන ભેදකින් තොර මේ හැම එක්කෙනෙක් එක්කම අපි භාවිත කරනවා will not එහෙම නැත්නම් won't ලෙස. ඒ වගේම I සහ we කියන පදත් එක්ක පමණක් අපි භාවිත කරනවා shall not එහෙම නැත්නම් shan't කියන පදය. right. එතකොට අපි මෙන්න මේ විදිහට තමයි වාක්‍ය ගොඩනැගීමේ රටාව මෙන්න වාක්‍ය ගොඩනැගීමේ රටාව මතකයේ තබා ගන්න ඕන ඔබ. right. අපි බලමු වාක්‍ය කිහිපයක් ලියලා මේ බලන්න පළවෙනි වාක්‍ය ඒත් එක්කම ඔයගොල්ලෝ මතක් කරන්න කැමති අපි වයස් ભેදකින් තොරව ස්පෝකන් ඉංග්‍රීසි ක්ලාස් එකක් පවත්වන ඉරිදා හවස 7 ඉඳන් රෑ 9:30 වෙනකොට 9:30 දක්වා ඉතින් මේකට විවිධ වයස් මට්ටමක් නැහැ. ඉතින් ඔයගොල්ලන්ට මේ ස්පෝකන් ඉංග්‍රීසි ක්ලාස් එකට සහභාගී වෙන්න අවශ්‍ය නම් ඔයගොල්ලෝ මේ තිරේ දිස්වන දුරකථන අංකයට ඇමතුමක් ලබා දී රෙජිස්ටර් වීම අනිවාර්යයි. ඒ වගේම පාසල් සිසුන්ට විශ්වවිද්‍යාල සිසුන්ට විවිධ පාඨමාලා අපි නිර්මාණය කරලා දෙනවා. ඉතින් ඔබගේ දුව පුතා හෝ ඥාති කවුරු හරි පාසල් යන මට්ටමේ ඉන්නවා නම් අපේ 6 සිට 13 දක්වා පාසල් සිසුන්ට ඒ විෂයට අනුබද්ධව අපි නිර්මාණය කරලා තියෙනවා පාඩම් මාලාවක්. ඉතින් මේ පන්ති වල ඔයගොල්ලන්ට සම්බන්ධ කරන්න පුළුවන් මේ දුරකථන අංකයට ඇමතුමක් ලබා දීමෙන්. ඉතින් අපි සාකච්ඡා කරන්න යනවා දැන් නැතනාර්ථයේ වාක්‍යයටාව. ඉතින් බලන්න නැතනාර්ථයේදී මේ බලන්න මෙන්න වාක්‍ය ගොඩනැගීමේ රටාව වාක්‍ය උක්තෙන් ආරම්භ වෙනවා මේ it won't be a heavy rain. it ඒක won't be ඒක මහවැස්සක් වෙන එකක් නෑ. නැත්නම් ඒක මහවැස්සක් නොවේවි කියන තේරුම. He won't be the next president of this country. නේ next president of this country කියලා කියන්නේ අපේ රටේ ඊළඟ ජනාධිපති. එහෙනම් මෙතන won't. එහෙනම් මේ බලන්න උක්තය he එම් නිසා won't භාවිත කළ යුතුයි. මොකද අපිට I සහ we කියන කතෘත් එක පමණ අපිට shall not භාවිත කරන්න පුළුවන්. අපි නමුත් අපිට will not එහෙම නැත්නම් won't කියන පදය ඕනම එකක් එක්ක භාවිත කරන්න පුළුවන්. එහෙනම් he won't be the next president of this country. ඔහු මේ රටේ ඊළඟ ජනාධිපති වෙන එකක් නෑ. They won't be terrorists. ඒගොල්ලෝ ත්‍රස්තවාදීන් වෙන එකක් නෑ. terrorist කියලා කියන්නේ ත්‍රස්තවාදීන්, terrorize කියනවා ත්‍රස්තවාදය පතුරවනවට, terrorism කියනවා ත්‍රස්තවාදය.
but it won't be a serious problem for me. ඒක serious එක දරුණු ප්‍රශ්නයක් වෙන්නේ නෑ for me මා සඳහා කියන අදහස. නැත්තම් මට නේ ඒක මා සඳහා දරුණු ප්‍රශ්නයක් වෙන එකක් නෑ. We shan't be university students. අපි විශ්වවිද්‍යාල ශිෂ්‍යෝ වෙන එකක් නෑ. අපි නැත්නම් අපි විශ්වවිද්‍යාල ශිෂ්‍යෝ නොවේවි කියන අදහස. Ayesha won't be a doctor. Ayesha වෛද්‍යවරියක් වෙන එකක් නෑ. Pereira's son, Pereiraගේ පුතා won't be a carpenter in this village. Pereiraගේ පුතා won't be a carpenter. Carpenter කියලා කියන්නේ වඩුවෙක්. Pereiraගේ පුතා වඩුවෙක් වෙන එකක් නෑ මේ ගම්මානය තුල. එහෙනම් තුල නම් නිපාතය in මේ ගම්මානය නම් this village. එහෙනම් Pereira's son won't be a carpenter in this village කියනවා. Pereiraගේ පුතා මේ ගමේ වඩුවෙක් වෙන එකක් නෑ කියන තේරුම. It won't be an issue for you. ඒක ගැටලුවක් වෙන එකක් නෑ for you ඔයා සඳහා ඔයාට. මේවා ඊළඟ වාක්‍ය she won't be cunning. ඇය කපටි වෙන එකක් නෑ regarding කියනවා සම්බන්ධයෙන්. මොකක් සම්බන්ධයද? this matter මේ කාරණය සම්බන්ධ. මේක අපි වාක්‍යයක් මේ අපි regarding කියන පදයේ තේරුම සම්බන්ධයෙන් කියන තේරුම. නම් she won't be cunning. ඇය කපටි වෙන එකක් නෑ regarding this matter මේ කාරණය සම්බන්ධයෙන්. He won't be a murderer. ඔහු මිනිමරුවෙක් වෙන එකක් නෑ. එහෙනම් අපි දැන් සාකච්ඡා කරේ ළමයි නැතනාර්ථේ වාක්‍ය රටාව. එහෙනම් අපි දැන් සාකච්ඡා කරනවා ප්‍රශ්නාර්ථ වාක්‍ය අවස්ථාවට. ඉතින් ඔයගොල්ලන්ට පේනවා අපි ප්‍රශ්නාර්ථ වාක්‍ය අවස්ථාවට කියනවා ඉන්ටරොගේටිව් ෆෝම් එහෙම නැත්නම් ක්වෙස්චන් ෆෝම් කියලා. ඒතර අපි වාක්‍ය ගොඩනගන්නේ මෙන්න මෙහෙමයි. ඒතර වාක්‍යයේ තියෙන උපකාර ක්‍රියාපද දෙක වෙන will හෝ shall කියන පද වාක්‍යයේ මුලට ගන්නවා. ඉන්පසු වාක්‍යයේ උක්තය යොදනවා. උක්තයෙන් පසු අපි be කියන පදය යොදනවා පොදු පදය. ඉන්පසු කම්ප්ලිමන්ට් වාක්‍ය ඉදිරි කොටස මම මෙතන පොඩ්ඩක් ලියලා දෙන්න කම්ප්ලීට් නේ කම්ප්ලිමන්ට් වාක්‍ය ඉදිරි කොටස. එතකොට මේකෙන් ප්‍රශ්නයක් ඇහෙන්න ඕන. එතකොට ප්‍රශ්නයක් ඇහෙන්න ඕන නම් මොකක්ද තේරුම? වේවිද එහෙම නැත්නම් වනු ඇද්ද කියන තේරුමක් එන්න ඕන. මට වාක්‍යයේ උක්තේ ඕනෑම උක්තයක් ප්‍රශ්නාර්ථයක් ලෙස අනාගත කාලයේ යෙදුනොත් අපි will ගන්නවා. හැබැයි I සහ we කියන පද පමණක් යෙදුනොත් අපි ගන්නවා shall කියන පදය. අපිට ඕනම් I we you I we ඇතුළුව ඒ කියන්නේ I we කියන පද ඇතුළු ඕනම එකක් අපිට will භාවිත කරන්න පුළුවන්. ඔබ කැමති විදියකට මේ will හෝ shall භාවිත කරන්න පුළුවන්. බලන්න ළමයි I shall be your friend. මේ මෙතන මම shall අරගෙන තියෙනවා. මේක will වලින් ලියන්න පුළුවන්. අර්ථය එක හා සමානයි. එහෙනම් බලන්න shall I be your friend? මම ඔයාගේ යාළුවා වේවිද? will I be your friend? මම ඔයාගේ යාළුවා වේවිද? එකම අදහස. Will she be a murder of this case? Will she ඇය මිනිමරුවෙක් වේවිද මේ සිද්ධියේ? නැත්නම් of this case මේ කේස් එකේ. Will we be the first in this tournament? බලන්න will we be the first අපි පළමුවැනියා වේවිද in this tournament මේ තරඟාවලියේදී. මේ තරඟාවලියේදී කියන්නේ අපි දාන්නේ in this tournament ප්‍රස්තාවත ලකුණක් වාක්‍යයකට එකතු කිරීම අනිවාර්යයි. මේ බලන්න will she be successful at the exam? ඇය විභාගයේදී සාර්ථක වේවිද? එහෙනම් විභාගයේදී කියන්නේ අපි at the exam. එහෙනම් will she be successful කියන්නේ සාර්ථක වේවි විභාගයේදී ප්‍රශ්නාර්ථය. will your marks be enough? will your marks ඔයාගේ ලකුණු be enough ප්‍රමාණවත් වේවිද? will tomorrow be a rainy day? හෙට වැසි දිනයක් වේවිද? will she be kind for you? නේ ඇය ඔයාට කරුණාවන්ත වේවිද? will මේ වාක්‍යයේ උක්තය she එනිසා අපි ඇය මුලට ගන්නවා. ඉන්පසු be කියන පදේ බලන්න හැම එකෙම මේ be යොදලා තියෙන්නේ උක්තයට පිටිපස්සේ. මතක තියාගන්න. will my sister be a talkative girl? talkative girl කියලා කියන්නේ කටකාර ගෑල් ළමෙක්. මගේ සහෝදරිය කටකාර ගෑල් ළමෙක් වේවිද? will නිමල් be a politician? නිමල් දේශපාලඥයෙක් වේවිද? වාක්‍යයේ උක්තේ නිමල් අපි නිසා will ගන්නවා. ඉන්පසු be කියන කොටස a politician වාක්‍ය ඉදිරි කොටස. හරි සරලයි. මෙන්න මේ වාක්‍ය ආකෘතියට අනුව ඔයගලන්ට වාක්‍ය ලියීම ඉතාම සරලයි. මේ වාක්‍ය ආකෘතිය ඔළුවේ තබා ගනිමින් මේ බලන්න will he be a soldier of this country? ඔහු මේ රටේ සොල්දාදුවෙක් වේවිද? දැන් අපි දැන් මේ සාකච්ඡා කරේ ප්‍රශ්නාර්ථ වාක්‍ය. ප්‍රශ්නාර්ථ වාක්‍ය වල අපි මොකද කරන්නේ? will හෝ shall කියන පදයකින් එකක් මුලට ගන්නවා. එතන මේ will කියන පදේ ඕනම එකක් එක්ක භාවිත කරන්න පුළුවන්. ඒක වචන බහුව වචන ભેදකින් තොරව I we you they boys girl නේ ඕනම පදයක් එක්ක භාවිත කරන්න පුළුවන්. එහෙනම් අපි දැන් සාකච්ඡා කරනවා අවසාන කොටස අපේ සාකච්ඡාවේ negative
interrogative form එහෙම නැත්නම් negative question අවස්ථාවට නැත යන අර්ථයේ ප්‍රශ්නාර්ථ වාක්‍ය. ඉතින් අපි මෙතනදී සාකච්ඡා මෙන්න මේ negative interrogative අවස්ථාව සකස් කර ගැනීමේදී අපිට වැදගත් වෙන මොකද්ද? නැත යන අර්ථයේ වාක්‍යයට මම එක ඔයගලන්ට පල්ලෙන් දාලා දෙනවා. අතන මේ නැත යන අර්ථයේ ළමයි ඔයගලන්ට පේනවා මෙන්න මේ නැත යන අර්ථයේ කෙටි වෙන උපකාරක ක්‍රියාපද මේ shall not කෙටි වෙනවා shan't බවට will not කෙටි වෙනවා won't බවට මෙන්න මේ කෙටි වෙන උපකාරක පද දෙක ගන්න වාක්‍යයේ මුලට. ඒතර වාක්‍යයේ මුලට එනකොට මුල් අකුර කැපිටල් වෙනවා shan't won't plus එකතු කරනවා වාක්‍යයේ උක්තය එකතු කරනවා shan't ho won't වලින් පිටිපස්සේ ඉන්පසු be කියන පොදු පදය ඉන්පසු වාක්‍යයේ ඉදිරි කොටස. ඒතර මේ මෙතන ඉඳන් මේ මෙතෙන්ටක් තියෙන්නේ එකම අර්ථයක් තියෙන්නේ. මේවා මේ මම පෙන්වන ඉඳන් මේ මෙතන ඉඳන් මෙන්න මේ දක්වාම තියෙන ඒකීය වූ එක අර්ථයක්. ඒ අර්ථය තමයි නොවේවිද නොවනු ඇද්ද එහෙම නැත්නම් අපි කතා කරන භාෂාවේ කියනවා වෙන එකක් නැද්ද ප්‍රායෝගික භාවිතය තමයි වෙන එකක් නැද්ද නේ ඔහු පූර්වෙක් වෙන එකක් නැද්ද එහෙනම් අපි මෙන්න මේ වාක්‍යයට තමයි භාවිත කරන්නේ අපිට අවශ්‍ය නම් ළමයි will හෝ shall කියන පද දෙක මුලින් යොදලා ඉන්පසු වාක්‍යයේ උක්තය යොදලා උක්තයට දකුණු පැත්තෙන් මේ උක්තයට පිටුපස්සෙන් අපිට not කියන පදය යොදලා ඉන්පසු be කියන පදය යොදලා අවසානට අපිට වාක්‍යයේ ඉදිරි කොටස එකතු කරන්න පුළුවන් මෙන්න මේ වාක්‍යයට ආවේ තේරුමත් නොවේවිද නොවනු ඇද්ද එහෙම නැත්නම් වෙන එකක් නැද්ද කියන තේරුම. නමුත් වඩාත් ලේසි මේ පළවෙනි භාවිතයට ඔයගොල්ලෝ හුරු පුරුදු වෙන එක. එහෙනම් අපි යමු වාක්‍ය ටිකක් ලියන්න. බලන්න ළමයි මේ won't he be a cricketer ඔහු ක්‍රිකට් ක්‍රීඩකයෙක් වෙන එකක් නැද්ද ඔහු ක්‍රිකට් ක්‍රීඩකයෙක් නොවේවිද වාක්‍යයේ උක්තේ ඔහු එම නිසා won't ගන්නවා මේ won't it be a difficult task ඒක අමාරු කටයුත්තක් වෙන එකක් නැද්ද නැත්නම් ඒක අමාරු කටයුත්තක් නොවේවිද won't our attempt be success won't our attempt අපේ උත්සාහය සාර්ථක වෙන එකක් නැද්ද our attempt කියලා කියන අපේ උත්සාහය success කියලා කියන සාර්ථක වෙන won't Nimali be an honest girl මෙතන මේ එච් අකුරෙන් අපි શબ્ද කරන්නේ ඕ શબ્දය නම් won't Nimali be an honest girl නිමාලි අවංක ගෑල් ළමෙක් වෙන එකක් නැද්ද නැත්නම් නිමාලි අවංක ගෑල් ළමෙක් නොවේවිද කියන තේරුම will the Sri Lankan politicians be cunning ශ්‍රී ලංකාවේ දේශපාලන නැත්නම් ශ්‍රී ලාංකික දේශපාලඥයෝ කපටි නොවේවිද නැත්නම් කපටි වෙන එකක් නැද්ද කියන තේරුම won't he be a cunning person ඔහු කපටි පුද්ගලයෙක් නොවේවිද එහෙම නැත්නම් ඔහු කපටි පුද්ගලයෙක් වෙන එකක් නැද්ද කියන තේරුම won't the business be cheap won't the business ව්‍යාපාරය ලාභදායක වෙන එකක් නැද්ද won't this මේ බලන්න මෙතන අපි won't this be a camel in Africa නේ අපි මේ ඔටුව ඇෆ්‍රිකාවේ එකෙක් නොවේවිද කියන සරල තේරුම won't he be a terrorist ඔහු ත්‍රස්තවාදියෙක් නොවේවිද එහෙම නැත්නම් ඔහු ත්‍රස්තවාදියෙක් වෙන එකක් නැද්ද shan't I be a fool මම මෝඩයෙක් නොවේවිද නැත්නම් මම මෝඩයෙක් වෙන එකක් නැද්ද අවසාන වාක්‍ය shan't we be poor people අපි දුප්පත් මිනිස්සු නොවේවිද එහෙම නැත්නම් අපි දුප්පත් මිනිස්සු වෙන එකක් නැද්ද මම නැවත මතක් කරනවා මෙන්න මේ නෙගටිව් ඉන්ටරොගටිව් අවස්ථාව තුළ shan't සහ won't කියන පද මුලට ගන්න ඉන්පසු වාක්‍ය උක්තය යොදන්න අපිට ඕනම පදයක් එක්ක won't භාවිත කරන්න පුළුවන් නමුත් ඔබට අවශ්‍ය නම් will හෝ shall I සහ we සමග ඔබට shan't ගන්න පුළුවන් මේ අපිට ගන්න පුළුවන් මම මිනි මරුවෙක් නොවේවිද won't I be a murder එහෙම නැත්නම් shan't I be a murder එහෙනම් අපි දැන් මේ සාකච්ඡා කරේ ළමයි මේ position part 1 කියන පාඩමේ පාඩම අපි සාකච්ඡා කරේ. ඉතින් අපි වාක්‍ය ගණනාවක් මෙන්න මෙතන දීලා තියෙනවා. ඉතින් ඔයගලන්ට පුළුවන් මෙන්න මේ මෙතන තියෙන වර්තමාන කාලය අතීත සහ අනාගත කියන වාක්‍ය ත්‍රිත්වයම නියෝජනය කරමින් ඉතින් ඔයගලන්ට පුළුවන් අපි වීඩියෝ අපි දාලා තියෙන අපි මේ සාකච්ඡා කරපු වීඩියෝ එකත් එක්කම ඉතින් ඔයගොල්ලෝ මේ වාක්‍ය ටික ලියලා ඔයගොල්ලෝ කමෙන්ට් එකක් විදිහට දාන්න. ඉතින් ඔයගලන්ට අපේ ස්පෝකන් ඉංග්‍රීසි ක්ලාස් එක සහභාගී වෙන්න ඕන නම් ඔයගලන්ට සහභාගී වෙන්න පුළුවන් මේ 33 අංකයට රෙජිස්ටර් වෙලා ඒ වගේම අපේ පාසල් සිසුන්ට පවත්වන විශේෂ පන්තික කණ්ඩායම් පන්ති තියෙනවා. ඒගොල්ලන්ට ඒවට සහභාගී වෙන්න පුළුවන්. ඒ නිසා අපි තවත් අලුත් පාඩමකින් හමු වෙමු. ඒ නිසා thank you very much for joining with us.